දවසක් කුඩා ගම්මානයක වැස්සකින් පසු ලස්සන දේදුන්නක් අහසේ පායලා තිබුණා. වාව්, මේකේ ලස්සන. මේ දේදුන්න යට මොනවද තියෙන්නේ කියලා මට බලන්න ඕනේ. ගමේ හැමෝම මේක වැඩකට නැති දෙයක් කියලා මේ ළමයාට හිනා වුණා. නමුත් දරුවා හදවතේ විශ්වාසයෙන් දේදුන්න දෙසට ගියා. දේදුන්න යට තියෙන නිධානය ලැබෙන්නේ පිරිසිදු හදවතක් තියෙන අයට විතරයි. දරුවාගේ අවංක හදවත දකින විට දේදුන්න යට රන් පෙට්ටියක් පෙනුණා. ඔයාට මේ නිධානය ලැබුණේ ඔයාගේ තියෙන අවංක ලස්සන හදවත නිසා. ඒ හදවත හැමදාම පරිස්සම් කරගන්න. අනාගතයේදී මීටත් වඩා හොඳ දේවල් ලැබෙයි. I'm back! I'm finally home!.